Hello, ඔන්න ඉතින් graphic card upgrade එක මෙන්න මේ විදියට ඔයාලට පේනවා ඇති. ඉතින් ඉස්සරහට වැඩ වෙන්නේ මේකත් එක්ක තමයි. ඉතින් කොහොම හරි try කරලා MSI RTX 4070Ti card එකම upgrade කරා. ඉතින් මම හිතන් හිටියේ 3080 Ti එකක් හෝ 3080 එකට යන්න 30 කියන්නේ 3080 NGB එකක් ගන්න. ඉතින් මොකද මගේ අතේ ටිකක් සල්ලි තිබුණේ ඒ වගේ කාඩ් එකකට විතරයි. නමුත් MSK විශේෂයෙන් මතක් කරන්න අපේ MSK computers මේ මැනේජර් මිස්ටර් මනුක ශාමින්ද මේ වෙලාවේ බොහොම ආදරෙන් මතක් කරනවා. ඉතින් එයා තමයි කිව්වේ අපි කෙලින්ම 4070 Ti එකට මෙවම එකපාර සාමාන්‍යයෙන් අර තිබිච්ච බජට් එකත් එක්ක සාමාන්‍යයෙන් මේක ලක්ෂ 4ක් 395ක් 4ක් වගේ අතර ගානක් තමයි සාමාන්‍යයෙන් මේ කාඩ් එක දැන් මාකට් එකේ යන්නේ. ඉතින් මගේ තිබිච්ච බරණ කාඩ් එකත් 3060 Ti එකත් මම එකකට වගේ සෙල් කරා 1.10කට එකකට වගේ සෙල් කරා. ඉතින් ඒ සල්ලි ඊට පස්සේ තවත් තිබිච්ච කලෙක්ෂන් එකක් දාලා එකපාරට මේකටම ගියා. ඉතින් විශේෂයෙන් ස්තුති කරන්න ඕනේ මිස්ටර් මනුක ශාමින්දර. මොකද මට පහසු ගෙවීමේ ක්‍රමයකට මේ කාඩ් එක ලබා දීම පිළිබඳව. ඒ කියන්නේ නැත්තනකො මම අතින් 2යි ගාණක් තමයි දුන්නේ. යා ඊටු කොටසම මට ටික ටික ගෙවන්න කියලා කෙලින්ම එකපාර 4070 Ti එකටම යමුකෝ. නැත්තම් මම 3080 එකක් ගන්න තමයි මං ගාව සල්ලි ප්‍රමාණවත් වෙලා තිබ්බේ. ඉතින් ස්පෙෂලි තෑන්ක් කරන්න ඕනේ මිස්ටර් මනුකට. ඉතින් ඊට පස්සේ තෑන්ක් කරන්න ඔයාලට තමයි තෑන්ක් කරන්න ඕනේ. මොකද අද වෙනකල් ලයිව් එක බලන, ඒ වගේම channel එකේ වීඩියෝස් බලන, ඒ වගේම නම් වශයෙන් කියන්න මට විදියක් නැහැ. අමතක වුණොත් මේක නමක් හරි ප්‍රශ්නයක් හින්දා පුළුවන් විදිහට ඩොනේෂන් එකක් දෙන්න. මොකද මට සාමාන්‍යයෙන් Facebook ලයිව් එක නැහැ. page එකේ ප්‍රශ්නයක් නිසා ස්ටාර්ස් නැහැ. ඉතින් ඒ නිසා සාමාන්‍ය ලොකු ඩොනේෂන් හම්බෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් එක පිරිසක් ඉන්නවා ලයිව් එක බලන අතරතුරදී මගේ membership ගන්න, ඒ වගේම ඩොනේෂන් කරලා පොඩි සබ් එකක් දෙනවා. ඉතින් ඒවා ලොකු හයියක් වුණා මේ කාඩ් එකට යන්න. ඉතින් ඉස්සරහට සාමාන්‍යයෙන් ගේම්ස් ලයිව් දෙනවා නම් ලේසි නැහැ. ටිකක් ලොකු performance නැති කාඩ් එකක් එක්ක වැඩ කරන්න ටිකක් අමාරුයි. ඉතින් graphics design උත් එහෙමයි. Adobe ඉස්සරහට software එක මොන වගේ තත්ත්වයක ඉදන්නේ Nvidia card එක. ඉතින් ඒ නිසා ඉදිරි අවුරුදු 3ටම මේ අප්ඩේට් එක හොඳටම ඇති මට නම්. මොකද සාමාන්‍යයෙන් ඉස්සරහට දැන් දරන්න වෙන වගකීමුත් එක දැන් සිංගල් ලයිෆ් එකක් නෙමෙයි. ඉතින් ඒ නිසා දරන්න වෙන වගකීමුත් එක්ක සාමාන්‍යයෙන් ඉස්සරහට ඉතින් මේවම කරන්න විදියක් තියෙයිද නැද්ද කියලා දන්නේ නැහැ. ඉතින් ඒ නිසා පුළුවන් වෙලාවේ ලොකෝ කාඩ් එකකට ගියා. ඔයාලගේ සපෝට් එකත් එක්ක ඉතින් නැවත වාරයක් ස්තුති කරන්න ඕනේ මගේ ලයිව් එක බලන, ඒ වගේම channel එකට පුළුවන් උදියකින් ඩොනේෂන් දෙන. ඉතින් මම ඩොනේෂන් දෙන කට්ටියක් ඉන්නවා හැමදාම. එයාලා එක එක්කෙනා මතක් කරන්න දෙයක් නැහැ. මොකද එකිනෙක මතක් කර අමතක වුණොත් එහෙම ප්‍රශ්නයක් වෙනින්ද. එහෙනම් මේ හැමෝටම ඩොලර් එකේ ඉඳන් පුංචි ඩොලර් එකක ඉඳන් ඩොලර් 10 20 50 දක්වා ඩොනේෂන් දෙන හැමෝටම ගොඩක් thank you. ඒ වගේම membership එක අරගෙන ඉන්න. ඉතින් හැම මෙම්බර් කෙනෙක්ටම ඒ වගේම ලයිව් එක බලන්න එන, වීඩියෝ බලන ඒ හැම කෙනාම තමයි මේ achievement එක පිටිපස්සේ ඉන්නේ. නැත්තම් මට කියලා එහෙම ලොකු චරිත මගේ පිටිපස්සේ ඉඳලා නැහැ කවදාකවත්. මට හෙල්ප් එකට එහෙම ලොකු චරිත ඉඳලා නැහැ. අදටත් එහෙමයි. ඒ නිසා මට කියලා හෙල්ප් කරපු අරයා මෙයා ලොකු කට්ටිය මට නැහැ. මට ඉන්නේ ඔයාලා තමයි මගේ channel එකේ ඉන්න එකම හයිය. ඉතින් MSK මිස්ටර් මනුක ශාමින්දවත් නැවත මතක් කරන ගමන් අපි එහෙනම් මේකේ අන්බොක්සින් පාරක් දාමු. ලොකු වීඩියෝයක් කරන්න බැරුණා. මොකද අද යාළුවගේ ෂොප් එකට ටිකක් බිසි දවසක් මේ දවස්වල අවුරුදු දවස් ඉඳන් ටිකක් PC බිල් හදාගන්න කට්ටිය පිරලා ඉන්නේ. ඉතින් ඒ වගේ වෙලාවක හරි අමාරුයි මේ වගේ එකක් කරන්න. මොකද මගේ පෞද්ගලික වීඩියෝ ගන්න මේක. ඒ නිසා ඒක පොඩ්ඩක් අවුල් නිසායි මම මෙතනදී මේ ගෙදරදීම මේ කරේ. ඉතින් පුළුවන් විදියට පොඩි අන්බොක්සින් එකක් අරන් එන්න. අපි බලමු එහෙනම් RTX ඉතින් කාඩ් එක ගැන තා පොඩ්ඩක් කියන්න ඕනේ. ඉතින් මේක Geforce Rtx 4070Ti Ventus 3X එක. ඉතින් Ventus කියන්නේ සාමාන්‍යයෙන් වැඩි RGB අරව මේව නැහැ. නිකන් වැඩි මොස්ටර් අරව මේව නැහැ. Gaming and Tec එක විතර ලස්සනයි. ඒ වගේ රුපියල් 15000ක් විතර වගේ තා වැඩි. ඉතින් මේක 12GB තමයි එන්නේ. DDR6 memory එකක් තමයි එන්නේ. දැන් DLSS 3 support කරනවා. ඒ වගේම අලුත් NVMe encoder නිසා streaming වලටත් ගොඩක් හොඳ performance එකක් සාමාන්‍යයෙන් මේ කාඩ් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් තාම 4070 කාඩ් එක ඇවිල්ලා නැහැ. ඉතින් 4070 Ti එක කියන්නේ සාමාන්‍යයෙන් 4070 එකේ තියෙන හොඳම කාඩ් එක. ඒකනොත් MSI එක තමයි, Ventus එක තමයි මම මෙතනදී බයි කරේ. අපි එහෙනම් බලමු මේක අන්බොක්සින් කරන වීඩියෝ එක.
එතනදී හරි මෙහෙම බලමු මේ විදියට කාඩ් එක මම පොඩ්ඩක් මගේ මේ අනික කියන්නේ මට එහෙම ලොකු රූම් සෙටප් එකක් නැහැ. يعني ලොකු කස්ටමයිස් කරපු ලයිව් වලට මම කියලා එහෙම රූම් සෙටප් එකක් නැහැ. මේකේ තමයි මම 2008 ඉඳන් මගේ මේ හදපු දවස් ඉඳන් අපේ ගෙදර මේකේ තමයි කම්පියුටරේ හැම කම්පියුටරම මම ගත්ත හැම PC එකක්ම මේකේ තමයි තිබුණේ. right ඉතින් මේක PC කවුතුහලයක් වගේ තමයි. right okay මේ mouse pad එක ගන්න එපා. mouse pad එක දැක්කොත් එහෙම මිනිස්සු මොනවා කියද දැල්ලා ඒක આવුත් mouse pad එක. එහෙනම් පරණයි mouse pad එකට අවුරුදු 10ක් විතර ඇති වගේ පරණ mouse pad එක. right මේ කවර් එක මෙහෙම කරමු. අපිට තියෙනවා පොඩි පැක් දෙකක්. අපි බලමු මොකක්ද කියලා. මම මේක නම් පොඩ්ඩක් කලින් බැලුවා. මොකද මේ මෙතනින් තියෙන්නේ ඔයාලට පේන ඇති 8 to 16 කන්වර්ටර් එක මේ තියෙන්නේ. right ඉතින් මේක නම් හරි සරලයි. right ඉතින් මේක අපේ PC එකට දෙකට කනෙක්ට් කරලා කෙලින්ම ඩිරෙක්ට් graphic card එකට තමයි මෙතනදී සෙට් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති printer එක. right ඊට පස්සේ අපිට තියෙනවා supportive එකක්. supporter එක අපි කියන්නේ graphic card එකට දෙන supporter එක. මොකද මේ card එක කිලෝ 1.2ක් වගේ බරයි. يعني RAM 1200කට ආසන්න ප්‍රමාණයක් බරයි. ඒ නිසා පොඩි supportive rack එකක් මේ MSI එකෙන්ම දීලා තිනවා. මෙන්න මේ විදිහට අර නැත්නම් අර කාඩ් එකේ අර බර පල්ලෙහාට එන හින්දා පොඩ්ඩක් අර නැවිලා තියෙන්න පුළුවන් නිසා මේක යටින් සෙට් වෙන්න ඕනේ. එක්ස්පැන්ෂන් ෂොට් සරහා ඒක ගලවලා මෙන්න මේ ආකාරයට පල්ලෙහාට මේක සෙට් කරන්න ඕනේ. right මේ දෙක තමයි බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා අපේ graphic card එක. එයා නම් ටිකක් කලින් එක්කනට වඩා එන විශාලයි. යා පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඊට පස්සේ මොනවද තියෙන්නේ? සුබුරුදු විදියට MSI graphic card එකේ quick user guide එකක් තියෙනවා මෙතන. මේක එක භාෂාවලින් තියෙනවා. මම නම් මේක ජීවිතේ කියවලා නැහැ. මේවා ඉතින් ඒ දවස්වල ඉතින් එනවා ඉතින් හරිද? tool එකක් තියුවා නම් හරිද? එතකොට අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ නෙමෙයි free හම්බ වෙනවා VG card එකක් එක්ක. okay මේකට බලමු. යට මොකුත් නෑ. ඒක කැතයි හැබැයි හරිද? මොකුත් නෑ. okay පංචි කැලලුත් තියනවා ලස්සන. මේ කාඩ් එකේ පැක් එක ඇතුලේ දේවල් ඔච්චරයි. මේ දෙක වෙනම මම තියාගන්නවා මේ සීල්. right නැවතත් ඔයාලට යන්න පුළුවන් පෙට්ටිය ඇතුලටම. මේක දාගෙන පැත්තකින් තියාගමු. පෙට්ටිය කඩන්න නැතුව තියාගන්න එක තමයි සාමාන්‍යයෙන් වටින්නේ. කියන්නේ පෙට්ටිය කඩුණාම වටිනාකම අඩු වෙනවා. right පෙට්ටිය කඩාගන්න නැතුව පරිස්සමින් තියාගන්න. right අම්මා අදි ගඩොළු භාගයක් ගඩොලක් විතර වගේ සයිස් එකකට ඔන්න බඩු තියෙනවා. right මගේ මේ සාමාන්‍යයෙන් මේකට පොඩි ග්ලව් එකක් යූස් කරනවා නම් ඇත්තටම හොඳයි. ඉතින් අතන මේස් එකක් දාගන්න නේ වුණොත් මේ නිසා ග්ලව් එකක් නැහැ. පොඩ්ඩක් නිකන් බාට් එක මෙහෙම ගන්නම්. අතට කාඩ් එකේ බ්ලැක් පේපර් එකක් එක්කම right නතිනවා MSI RTX 4070Ti 12X GDDR6X graphic card එක. right මම මේකේ කාඩ් එක මෙහෙම අයින් කරගන්නවා. අර පේන ඇති මෙහෙම කාඩ් එක. සාමාන්‍යයෙන් ඔය මේ සුඩියම කාඩ් එක පොඩ්ඩක් ඔය ෆොටෝ එකක් ගහන්න අර මෙහෙම හිටවනවා. මේක දාලම හිටවන එක හොඳයි. ඉතින් කාඩ් එකේ බෑක් එකට අපි ගියොත් එහෙම මෙතන පවර් එක පාඩ පේන ඇති පවර් පින් මේ පවර් කනෙක්ටර් එක මෙතන. right ඊට පස්සේ කාඩ් එකේ තියෙන ලොකු සින්ක්ස් ටික පේන ඇති හීට් සින්ක් ඒ වගේම ඇතුළේ තියෙන හීට් පයිප්ස් සමීපව පේනවා ඇති. ඊට පස්සේ බෑක් ප්ලේට් එක ගත්තොත් එහෙම ඔයාලට පේනවාද බෑක් ප්ලේට් එක? මෙන්න මේ විදිහට කාඩ් එකේ බෑක් ප්ලේට් එක බලුවොත් එහෙම මෙන්න මේ ආකාරයට ඔයාලට පේනවා ඇති. right
එදා සිට අද දක්වා වචනයකින් එක සිනහවකින් එක කතාවකින් මාව ධෛර්යමත් කරපු මාව මේ තැනට ගෙන ආපු ඔය හැම කෙනෙක්ටම ගොඩක් ස්තුතියි. අදත් හෙටත් එදත් මගේ ශක්තිය ඔබ පමණයි. එය හැමදාම මම අදහන ආගමක්. හැමෝටම ආදරේ.